වැඩක් පෙන්නන්න. හරිද? මේ තියෙන Google Maps. ඔයාලට පේනවා මෙතන තියෙන කොට්ටාව මා කුඹුර. හරිද? පේනවද දන්නේ නෑ. ඔන්න කොට්ටාවේ මා කුඹුර. ඔයාලට පේනවා ඇති මේ තියෙන්නේ කොට්ටාවයි මා කුඹුරයි. එකම විදිහේ නිකන් අර පොඩි ගැප් එකක් තමයි තියෙන්නේ. හැබැයි කොට්ටාව මා කුඹුර. හරිද? ඉතින් මේක දන්න අය ඇති. හරිද? මේ කොට්ටාවයි මා කුඹුරයි තියෙන්නේ මෙන්න මේ එන ඇතුළකට එන්න. හරිද? ඒ කියන්නේ ගෝල් පැත්තෙන් මෙන්න මේ හරිය ඒ තියෙන යක්කල මුල්ල කියලා. ආන් ඒ හරිය තමයි මේක තියෙන්නේ. කොට්ටාවේ මා කුඹුරයි. මේක තියෙන්නේ හැමෝම දන්න කොළඹ. කොළඹ කොට්ටාවේ මා කුඹුරයි highway exit, highway entrance exit තියෙන හරිය. ඉතින් මේ මම මේක මේ මහ ලොකුවට පෙන්නන්නේ මේක දන්න අය ඇති ඕනේ තරම්. හරිද? හැබැයි නොදන්න අය මාර විදියට ඇති. අන්න ඒකයි. මේක විශේෂ හේතුව තමයි දැන් කොට්ටාවයි මා කුඹුරයි තියෙන තැනමයි අර කොට්ටාවයි මා කුඹුරයි තියෙන්නේ. මේ දෙකෙන් මොන එකටද දන්නේ නැහැ. මුලින්ම නම වැටුනේ. දන්න අය කියන්න බලන්න සහ නොදන්න අය කී දෙනෙක් ඉන්නවද කියලා අපි බලමු. ඒ වගේම මේ සාමාන්‍යයෙන් දැන් මාතර පැත්තේ තියෙනවා මෙන්න මේ ගොඩගම කියලා එකක්. මාතරද ගාල්ල පැත්තේද මන්ද මත කොහොම හරි ගොඩගම තියෙනවා. ඊළඟට වල්ගම කියලා තැනක් තියෙනවා. මේ හෝමාගමත් වල්ගම කියලා එකක් තියෙනවා. ඒ වගේම මාතරත් වල්ගම තියෙනවා. අර ඒ වගේ අර නමක් තියෙන එක හරි. හැබැයි අර වගේ කොට්ටාවයි මා කුඹුරයි මේ විදිහටම එක තැන සෙට් වෙන ගම් දෙකක් මම මේ දැක්කමයි. මෙහෙත් තියෙනවා කොළඹත් තියෙනවා. හරි සරලයි. ඉතින් ඔයාලා මොකද කියන්නේ ඒ ගැන දන්න අය කියන්න බලන්න, නොදන්න අය කොච්චර ඉන්නවද කියලා කියන්න බලන්න. හරිම වෙනස් ඒක නම්.